ಸಂಬುದುಹಿಮಿಗೆ ಸದಹಂತಿಗಿಲೆನ್ ತನಹಿನ ಅಪತಿರಿಲ ಕುಂದರುವು ತವಂ ಪಾಸಲೆ ಶಿವನಿಗಿ ವೆಟಿಮಿನ್ ಉದಾರ ಗುಣ ದಂ ಪಿತ್ತದರುವು ತವಂ ಪಾಸಲೆ ಶಿವನಿಗಿ ವೆಟಿಮಿನ್ ಉದಾರ ಗುಣ ದಂ ಪಿತ್ತದರುವು ಸಂದವತುರಕ್ ಸೇಮಿತ್ ಸುಮಿ ಗುಣಿನಾ ದಿವ ಮತುರಕ್ ಸೇ ತುಡ ತುಡ ರಂದನಾ ಸಮಿ ದುನಿ ಪೋಬವೇವಾ ಪಿಯುಂ ಗುಮು ಹದವಿಲ್ ಜಲೇ සනසවනා තරුයනක් සේ සිත පහදවනා උදාලහිරු සේ නුව සනසවනා තරුයනක් සේ සිත පහදවනා සමිඳුනි ඔබ වේවා පහන් තැඹ මාලය මණ්ඩලේ සඳවතුරක් සේමිත් සොමි ගුණෙනා දිව මතුරක් සේ තුඩ තුඩ රඳනා සමිඳුනි ඔබ වේවා පියුම් ගුමු හදවිල් ජලයේ සුවඳක් සේ සුළඟට වඩිනා මව්වදනක් සේ සෙනෙහස ගලනා මල් සුවඳක් සේ සුළඟට වඩිනා මව්වදනක් සේ සෙනෙහස ගලනා සමිඳුනි ඔබ වේවා පිහිට මට මේ බව කතරේ
සඳ වතුරක් සේමිත් සොමි මේ අවස්ථාවේ අවස්ථාව සල්සමේ මා ඔබෙන් සමුගන්නවා ඔබ සමත
දේවන් සන්න ප්‍රාර්ථනා කරනවා. ලස්සනට හිනහෙන මේ මල් කැකුරු ටික පේමානන්ද දහම් පාසල් ගොමුවේ සුපි පෙන්නට එළි දකින මේ පළමු දිනයේදී සියලු දෙනාම ඉතාම සතුටින් පිළිගන්නවා. චූටි නංගේ මල්ලියේ මේ උත්සවය ඔබ වෙනුවෙන්මයි අද දින ඔබ සැම අරුත් ලෝකයකට පාතබනවා. දවසේ පළමු කාර්ය විදිහට අපි හැමෝම පංචශීලයේ පිළිටවන ලෙස රජවැල්ලේ වජිරඥාන ස්වාමීන් වහන්සේට අපි නමස්කාර පූර්වකව ආරාධනා කර සිටිනවා. අවසරයි ස්වාමීනි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒုတိယံපි බුද්ධං සරණං ගච්ඡාමි. යම්පි සම්බුද්ධං පාණාතිපාතා වීරමණී සික්ඛාපදං සමාදේන සම්පාදේත. සිල්දල්වා මේ සභාගත ආලෝකමත් කිරීමටයි. ඒ සඳහා මා ගෞරවයෙන් යුතුව ඇරයුම් කර සිටිනවා අප දහම් පාසලේ ප්‍රධානාචාර්ය අවසරයි පූජ්‍ය කදුරුවාණී නන්ද ස්වාමීන් වහන්සේට, දහම් පාසලේ ධර්මාචාර්ය පූජ්‍ය රජවැල්ලේ වජිරනාන ස්වාමීන් වහන්සේට, අප දහම් පාසලේ උප ප්‍රධානාචාරිණී හේමලතා ප්‍රනාන්දු ගුරුමෑණියන්ට, සහකාර ප්‍රධානාචාර්ය සිසිර සාමන්ත ගුරුපියාණන්ට, කනිෂ්ඨාංශභාර චිත්‍රාවතී පීරිස් ගුරුමෑණියට, ජ්‍යෙෂ්ඨාංශභාර නිමල් ජයසිංහ ගුරුපියාණන්ට, එක වසර ඒ පන්ති භාර දිනුෂා සල්ගාදව ගුරුමෑණියන්ට, එක වසර බී පන්ති භාර අසන්තිකා අයරංගී ගුරුමෑණියන්ට, සමන්තා නිල්මිණි ගුරුමෑණියන්ට, වසන්තිකා සල්ගාදව ගුරු thank you.
Thank you.
මහා විහාරස්ථානයේ ගොඩනගන්නට යෙදුණා. දරුවෝ පොඩ්ඩක් නිශ්ශබ්ද වෙන්න ඕන ළමයි. පුතාලා. එතකොට මේ ගොඩනගන්නට යෙදුණු විහාරස්ථානයේ ආරම්භ කරලා උන්වහන්සේ මේ විහාරස්ථානයේ ගොඩනැගිලි හදලා දියුණු කරනවට වඩා උන්වහන්සේ කරපු ප්‍රධානම කාර්යය තමයි මේ රටට ශාසනයට බොහෝ සේවාවක් කරන්නට පුළුවන්කම තියෙන ඉතා වටින මේ රටේ ප්‍රසිද්ධ ශිෂ්‍ය භික්ෂූන් වහන්සේලා පිරිසක් හදපු එක ගොඩනගපු එක. ඉතින් කෙසේ වෙතත් උන්වහන්සේ මේ විහාරස්ථානය ආරම්භ කරලා 1975 පෙබරවාරි මාසේ 5 වෙනිදා උන්වහන්සේ අපවත් වන්නට යෙදුණා. ඉන් අනතුරුව මේ විහාරස්ථානයේ ප්‍රධානත්වයට අධිපතිත්වයට පත්වන්නට යෙදුණේ කළුතර දිසාවේ ප්‍රධාන අධිකරණ සංඝනායක කෝට්ටවත්තේ සුධීරානන්ද අධිකරණ නායක මායිම්පාණන් වහන්සේ. ඉන් උන්වහන්සේ 2011 වර්ෂයේදී අපවත් වන්නට යෙදුණා. වර්තමානයේ විහාරාධිපතීන් වහන්සේ මේ අවස්ථාවට වැඩමවන්නටයි හිටියේ. ඉන් උන්වහන්සේට නොවැළැක්විය යුතු කාරණා 2011 වර්ෂයේ ඉඳලා මේ දක්වාම අපි ගෞරවනීය අපේ ගුරුදේව ලොකුහාමුදුරුවන් වහන්සේ මේ විහාරස්ථානයේ ප්‍රධානත්වයේ දරුවන්ට දෙන්න දෙමව්පිය ගොඩාක්ම උත්සාහ කරන්නේ නැහැ. ඒක කුණු කූරේට දාලායි කතා කරන්නේ. දහම් පාසලක අධ්‍යාපනය අවශ්‍ය නැහැ කියන තර තමයි ගොඩාක් දෙමව්පියෝ ඉන්නේ. මොකද වර්තමාන සමාජයේ ගත්තාම ලංකාවේ මිනිස්සුන්ට ඕන දොස්තර කෙනෙක් කරගන්න, ඉංජිනේරුවෙක් කරගන්න, විධායක තලයේ නිලධාරියෙක් කරගන්න ඕව තමයි අපේක්ෂා තියෙන්නේ. හොඳයි මේ. හැබැයි ඔබ කල්පනා කරන්න මේ ලෝකයේ තියෙන කිසිම රස්සාවක් ඒ රස්සාවේ තියෙන ගුණාත්මක භාවය තියාගෙන දැනුම ගුණාත්මක භාවයේ ගුණයුක්තව කටයුතු කරන්න නම් පින්නතුනේ අවශ්‍ය කරන කාරණේ තමයි මොකද්ද? මේ දහම් අධ්‍යාපනයේ තියෙන මේ තුලින් තමයි දරුවෙකුට ළමයෙකුට හිතන්න කල්පනා කරන්න අවස්ථාව සලසලා දෙන්නේ. මෛත්‍රිය කරුණාව දරුවන්ගේ හදවතට යන්නේ. දොස්තර කෙනෙක් වුණාට වැඩක් නැහැ. ඒ දොස්තර ළඟට එන රෝගියාට කරුණාවෙන් දයාවෙන් මෛත්‍රියෙන් ආමන්ත්‍රණය කරලා ඒ රෝගියාට බෙහෙත් ටික දී ගන්න බැරි නම් ඒ දොස්තර ගමේ තියෙන කොච්චර දක්ෂ වුණත් මා හිතනවා ඒකේ තරම් වැදගත් වෙන්නේ නැහැ. අපිම සමහර වෙලාවට කියනවා දොස්තර කෙනෙක් ළඟට ගියාම බෙහෙත් ඕනේ නැහැ, කතා කරන විදිහෙම මොකද වෙන්නේ, ලෙඩේ සනීප වෙනවා. නිසා මා හිතනවා මේ රැකියාව කරන පුද්ගලයා තුළ තියෙන ඕන ප්‍රධානම දෙයක් තමයි මේ කියන ධර්මානුකූල ඉගැන්වීම් ටික තියෙන්න ඕන. සතර සංඝා වස්තුව තියෙන්න ඕන, සතර බ්‍රහ්ම විහරණ තියෙන්න ඕන. ඔබ කල්පනා කරන්න තව අවුරුද්දකින් විතර එනවා ලංකාවේ අලුත් අධ්‍යාපන ප්‍රතිසංස්කරණයක්. කර්ණු ටික මේ සියල්ලම මේ දරුවන්ට පාසලේදී උගන්වන්න යෝජනා කරලා තියෙනවා. උගන්වලා සාමාන්‍ය පෙළ විභාගයේදී ඉදිරිපත් වෙන දරුවට පාසලේ උගන්වපු න්‍යායාත්මක කරුණෝලින් ප්‍රශ්නපත්‍රයක් දීලා ලකුණු 60ක් දෙනවා. ඊළඟ ලකුණු 40 කොහෙන්ද ගන්නවද? ඊළඟ ලකුණු 40 කොහෙන්ද ගන්නවද? ඊළඟ ලකුණු 40 දහම් පාසලෙන් තමයි දරුවාට ලබා දෙන්න ඕනේ. න්‍යායාත්මක කරුණු ඕන නැහැ දහම් පාසලෙන්. අධ්‍යාපන ප්‍රතිසංස්කරණයේ කියනවා දරුවන්ට ප්‍රායෝගික ක්‍රියාකාරකම් ටික දහම් පාසල ඇතුලේ කරලා ඒ කරන ක්‍රියාකාරකම් වලට ලකුණක් ප්‍රදානය කරලා ඉතුරු 40ක ලකුණ දහම් පාසල විසින් තමයි දරුවට ලබා දෙන්නේ කියලා. පෙබරවාරි මාසේ කරන පින්කමට දරුවෝ එන්න කියලා අම්මලට තාත්තලට හරීම කැක්කුමක් හැදෙනවා. මොකද
ටියුෂන් පන්තියම අගහැරෙනවා. මම හැමදේම කියන්නේ එක දවසක් දෙකක් ටියුෂන් පන්තිය මගහැරුණොත් තමයි දරුවෝ ශාස්ත්‍රීය අධ්‍යාපනයෙන් වගේම දහම් අධ්‍යාපනයෙන් ගොඩනැගිලා කොහොම ගුණවත් යහපත් ගුරුවැසියෙක් මේ සමාජයට බිහි කරන්න අවස්ථාව සැලසෙනවා. දරුවෝ හැටියට ජීවත් වෙන්න පුළුවන්. බාහිර ක්‍රියාකාරකම් මෙතන තියෙනවා. මේ මෑත කාලෙ වෙච්ච හොඳම සිදුවීම තමයි කොළඹ විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨයේ ඉගෙන ගන්න දරුවෝ දෙන්නේ. කොළඹ විශ්වවිද්‍යාලයේ විද්‍යාපීඨයට යන්න බැරි සාමාන්‍ය විදිහට ඉගෙන ගත්ත ළමයෙකුටනේ. පුළුවන් නැද්ද? එහෙම යන්න බෑ. එහෙම. එසා විද්‍යාපීඨයට ගිහිල්ලා මේ සමහර වෙලාවට දොස්තර කෙනෙක් වෙන්න විභාගෙ ලියපු දරුවෝ වෙන්න දිනේ. ලකුණක් දෙකක් එහෙමේ වෙලා විද්‍යාපීඨයට ගියා. ගිහිල්ලා මොකද උනේ? මොකද උනේ? තමන් ආදරය කරපු තමන් සෙනෙහස දක්වපු තමන්ගේම පෙම්වතියගේ බෙල්ල කපල මරණතලට ශාස්ත්‍රීය අධ්‍යාපනයේ ලැබපු දරුවෝ සත්වලා. ඒ දරුවෝ දහම් පාසලකට යොමු කරා නම් දහම් අධ්‍යාපනයේ ලැබලා දුන්නා නම් වයිදනෝ වගේ ක්‍රියාවලියක් සිද්ධ වෙන එක නෑ. හොයලා බැලුවා නම් පොතටම වෙලා පොත් ගුල්ලෙක් වෙලා ශාස්ත්‍රීය අධ්‍යාපනයේම හිත හිත කල්පනා කර කර ඉගෙන ගත්ත එකේ ප්‍රතිවිපාකය වෙන්න ඕන. ඔය විදිහට ඒ තත්ත්වයටපත් වෙන්න හේතුව මේ දරුවන්ට ගුරුවරයෙක් කියන දේම ඉන්නේ නෙමෙයි. මං කියන්නේ ගුරුවරු කියන දේ අහන්න එපා කියන අවස්ථානුකූලව ඒ අවස්ථාවට අනුරූපව තමන්ගේ දරුවන්ට කියලා දෙන්න ඕන දේ තමයි ඒ රාමුව පිට පැනලා හිතලා වැඩ කරන්නේ. අර ලකුණු 300 ගානකින් ලංකාවේ ඉන්දියාවට පරදිනකොට ලංකාවේ හිටපු දක්ෂ ක්‍රිකට් ක්‍රීඩකයෙක් කියන්නේ මොකක්ද? පුහුණු කරු නැත්නම් කෝච් කියලා දෙන දෙයට වඩා එයා හිතලා ඒ තරඟයේ ක්‍රීඩා කළා නම් ඒ තරඟයේ දිනන්න තිබ්බා. මේ ඔක්කොම ග්‍රවුන්ඩ් එකට ආවේ කෝච් කියලා දෙන තියෙන රාමුව ඇතුලේ හිටලා. අවස්ථානුකූලව හිතුවා නම් කල්පනා කරා නම් කරුණු හැව්වා නම් මා හිතනවා මැච් එක පරදී කොච්චර ගානකින් පරදින එක ලබලා දෙන්නේ. ලබලා දීලා දහම් පාසල දිනපතා එවන්න. මේ දරුවන්ට මේ තියෙන මේ බෝමලුවේ මේ චෛත්‍ය මලුවේ මේ මිදුලේ ඇවිදින්න දෙන්නේ. දුවන්න දෙන්න එහෙට මෙහෙට දුවලා පනින්න දෙන්න අවස්ථාව. පන්සලේ තියෙන කොළයක් අහුලලා ගිහිල්ලා අර ඩස්ට්බින් එකට දාන්න කියලා දෙන්නේ. ඔහ තමයි උගන්වන්නේ. අද ගෙදරකට ගියාම ගෙදර තියෙන හැටි බලා ගන්න බලමු. දානකට ගියත් මකුණු දැල්ලෙල් වෙනවා බෙත්තේ. ඒකවත් කඩා ගන්න විදියක් නැහැ. ගෙයක් කරක් අතු ගන්නෑ. ජනේලයක් කරක් හේදාන්නේ නැහැ. මල් ගහක් වවන්නේ නැහැ. එසා මේ දරුවන්ට අවස්ථාව තියෙනවා ඇවිල්ලා මේ පන්සලේ ඕනම තැනක බලාපොරොත්තු වෙන්න එපා මේ පොත ආවරණය කරනවා කියන කාරණා. ඔය පොත ඉගෙන ගන්න පුළුවන්. එනිසා මේ දරුවෝ ඇවිල්ලා මේ භෝගහායක පැය භාගයක් වාඩි වෙලා ඉඳලා එහෙට මෙහෙට දුවල කරලා ගියත් ඒකේ දරුවන්ට ලොකු අයියක් පොඩි දරුවෝ මේ දහම් පන්සලට අම්මට තාත්තට නවත්ත ගන්න බෑ. මොකද කරන්නේ? හිතේ හැටියට දුවනවා. වැලි අරගෙන විසි කරනවා. හිතේ හැටියට දුවනවා, කෑ ගහනවා, සෙල්ලම් කරනවා, වැලි ගහ ගන්නවා. අපේ දෙමව්පියන්ටවත් නවත්තන්න බෑ. ඇයි ඒ දරුවන්ට ගෙදර එවැනි පරිසරයක් නෑ? මේ දරුවෝ මේ දඟලන දරුවෝ මේ කාලේ දඟලලා හදා හැදෙන්න ඕන. එහෙම හැදුන් නැත්නම් මේ දරුවන්ගේ අපි කියනවා චාලක හැකියාවන් දියුණු වෙන්නේ නෑ කිය. ගෙදර බිත්තියේ කුතේ ලියන්න කියලා චිත්තලින්න දීලා හරියන්නේ නෑ. අත විතරක් වැඩ කරලා වැඩක් නෑ. මොළෙත් වැඩ කරන්න ඕන, මුළු ශරීරයෙන් වැඩ කරන්න. එනිසා මම යෝජනා කරන්නේ ඔබට මේ දහම් පාසලට අද ඇතුළත් කරා වගේ අවසාන ශ්‍රේණිය දක්වා දහම් පාසලට එවලා දහම් පාසලේ අවසාන සහතික පත්‍ර විභාගයෙන් ඉදිරිපත් වෙලා බොහෝ ඉදිරියෙන් එහාට ධර්මාචාර්ය දක්වා එවන්න පුළුවන් නම් ඔබේ ජීවිතයේ ඔබ ලබන ලොකුම වාසනාවන්තකම පින්වන්තකම මා හිතනවා ඒක කියන කාරණා. මම ඔය ගැන ඔයිට වැඩි කියන්නේ නැහැ. එයි ගොඩක් බයිට්
මේක දෙමව්පියන්ට කියන්නේ. ඇයි බලන්නේ? දහම් පාසලට දරුවෙක් දාන්න ඇතුළත් වෙනකොට කීයක් ගන්නවා කියලා. තරහ වුණත් මේක කියනවා. හා රුපියල් 10000ක් ගන්නවා. මහසභා රැස්වීමක් මේ ශාලාවෙම තියලා සභාවෙන් ආපු යෝජනාවක් අනුව තීන්දුව කරා රුපියල් 10000ක් ගන්නවා කියලා. පස්සේ මටම ඒ ගැන කල්පනා කරනකොට හිතුණා 10000 වැඩි කියලා මහසභාවේ අනුමත කරපු යෝජනාවත් මගේ බලයෙන් පැත්තකට දාලා මම ඒක රුපියල් 8000ට අඩු කරා. මම දන්නවා හාල් කිලෝක ගාන, පොලිප්පු කිලෝක ගාන, පොතක පෑනක ගාන මන් දන්නවා. වෙනකොට ඉතින් දෙන්න පුළුවන් ආම්දුරවන්ට පුතුගේ වාඩි වෙලා ගාන කියන්න විතරයි තියෙන්නේ. නිකන් හම් වෙන ඔක්කොම කන්න බොන්නන් ඉන්න බල දෙන්න. ඕකේ යගයක් ඒ ගොල්ලොන්ට කොහෙද අනේ දෙන්නේ කියලා. මට ඒකද මන් දන්නවා. කිසි ගැටලුවක් නැහැ. මේ රුපියල් 8000ක මුදල ගන්නවට විරුද්ධව බොහෝ අය තැන් තැන් වල බයි. මල ගෙවල් වල, දාන ගෙවල් වල. එකේ උත්සව තියෙන අවස්ථාවල මට බයි නෑ. මම මැන්නට මම ලැජ්ජ වෙන්නෙත් නෑ බය වෙන්නෙත් නෑ. හරිද? මේ මා ගන්න බෑ. අපි 150ක් කරනකොට ඕගොල්ලෝ 150ක් කරන්න ඕන. සතියකට පැය දෙකයි අපි ළඟ ඉන්නේ. නිසා දහම් පාසලේ ගුරුවරු ඔබට කියන දේවල් දරුවන්ට දෙන දැනුමුදුකම් අවවාද අනුශාසනා දරුවන්ගේ ගෙදරදී ඔබ ඒවා ක්‍රියාත්මක කරන්න උත්සාහ කරන්න. දරුවන්ට දිනපතා දවසට එක වතාවක් බුද්ධ වන්දනාව කරන්න, අම්මා තාත්තාට වඳින්න, ගුරුවරයාට වඳින්න, වැඩිහිටියන්ට සලකන්න කියන මේ කරුණු කාරණා පවා දරුවන්ට කියලා දීලා මේ දරුවෝ අද ඉඳන් තව අවුරුදු 11ක් මේ දහම් පාසලට එවලා ශාස්ත්‍රීය අධ්‍යාපනයත් ලැබලා දීලා දහම් අධ්‍යාපනයත් ලැබලා දීලා සාර්ථක ගුණගරුක හොඳ දරුවෙක් හැටියට සමාජයේ කටයුතු කරන්න අවශ්‍ය කරන ශක්ති ධෛර්ය වාසනාව මේ දරුවන්ටත් සැලසේවා. දෙමව්පියන්ටත් සැලසෙලා ඒ කටයුතු කරන්න හැම දිනාටම ශක්ති ධෛර්ය වාසනාව සැලසේවා කියලා ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. ඔබලන රූප පෙත්තක් හදන්න දන්නේ කවුද කියලා? එතකොට ඔයාලා රූප පෙත්තක් කරකවන්න දන්නවාද? ඔන්න දන්නේ දෙයටත් දැන් ඉගෙන ගන්න පුළුවන්. චූටි අක්කලා ටිකක් බලාගෙන ඉන්නවා රූප පෙති ගොඩාක් එක මෙතෙන්ට එන්න. Thank you.
දිනවා පේනවා නේද අපේ ගෝමළුව අපි හැම ඉඳා උදේම එකතු වෙන්නේ අන්න ඒ ගෝමළුවට Yeah.
වුණ පුංචි මල් පොහොට්ටුවක්ම අපි නැවතත් ඉතාම ආදරයෙන් සෙනෙහසෙන් මැනද ගන්නවා. ඉතින් පුංචි මල් වගේ මේ නංගිලා මල්ලිලා හෙට දින Please subscribe. Please subscribe.